හයි හයි, මම කවි. අද යන් අපි කොරියන් රාමෙන් කන්න. නුවර දළදා මාළිගාව ගාවට ආවොත් ඒ ෂොප් එක හොයාගන්න අපිට හරිම ලේසියි. එතකොට දළදා මාළිගාව ඉස්සරහින් ක්වීන්ස් එක දිගේම ගියාට පස්සේ අපිට හම්බෙනවා රත්නායක බේකර්ස් එක. එතනින් පාර ක්‍රොස් කරලා ගියපු ගමන් අපිට හම්බෙනවා ඒ ෂොප් එක. මෙන්න මෙතන ඉස්සරහා තමා තියෙන්නේ. කෙලින්ම බැලුවොත් බින්චොන් එක ඉස්සරහා. K food candy. අපි යන් දැන් ෂොප් එක බලන්න. යා යන් එන්න එන්න. අම්මෝ ෂොප් එකේ ලස්සන ෆ්ලේවර්ස් ගොඩක් තියෙනවා. රතුම රතු පාටයි ෂොප් එකම හරි ලස්සනයි. හරිම කාම් වයිබ් එකක් තමා තියෙන්නේ. එතකොට මෙනු එක බලලා අපිට කැමති ෆ්ලේවර් එකක් සිලෙක්ට් කරගන්න පුළුවන්. මේ වගේ ෆ්ලේවර්ස් ගොඩාරියක් තියෙනවා. මම මේ පෙන්නන ජාතිය ෆ්ලේවර්ස් තමයි දැනට තියෙන්නේ. එතකොට අපිට මෙතනින් කැමති ෆ්ලේවර් එකක් සිලෙක්ට් කරගෙන අපිටම කුක් කරගන්නත් පුළුවන්. නැත්තම් ස්ටාෆ් එකට දුන්නොත් එයාලත් කුක් කරලා දෙනවා. හෙල්ප් එකක් අරගෙන කැමති එකක් කුක් කරගන්න පුළුවන්. ෆ්ලේවර්ස් තමයි අපි නම් ගත්තේ. අපි ඒක කුක් වෙන ගමන් අපි යන් කුක් කරගන්න. මේ තියෙන්නේ මං ගත්තු ෆ්ලේවර්ස්. එතන ෆ්‍රෙන්ඩ්ලි ස්ටාෆ් එක්කුත් ඉන්නවා. ඉතින් එයාලා අපිට හෙල්ප් එකක් දෙනවා. අපේ ඕඩර් එක රෙඩි වෙන ගමන් ෆයිනලි මෙහෙම තමයි තියෙන්නේ. ඉතින් කාලා ඉවර වෙලා මේ වගේ නෝට් එකක් දාලා යන්න අමතක කරන්න එපා. අනිවාර්යෙන් ෆීඩ්බැක් එක දාලා යන්න. බයි බයි. ආයෙ වීඩියෝ එකකින් හම්බෙමු.